හොඳයි. බලන්න මම මේ කියන ගාන හදපන්. මොකද්ද? 28 හතෙන් බෙදපන්. 28 හතෙන්. ඔව්. දැන් කරලා බලන්න. 28 හතෙන් බෙදනවා. එක් වරක් 7 7යි, එකක් ඉතුරුයි 2යි 21යි. තුන් වරක් 7 21යි, ඉතුරු නැහැ. 13යි. අමේ මේ මොන බෙදුවක්ද? මෙහෙමද බෙදන්නේ? ඔව්, වෙන කොහොමද? මේක අලුත් බෙදිල්ලක්. ඔය කෝටි කාලේ ගණන් අපි දන්නේ. 28 හතෙන් බෙදලා 13යි කියලා කියන්නේ අලුත් බෙදිල්ලක් නේද? හොඳයි. ඒ බෙදිල්ල හරිනම් 13 හතෙන් වැඩි කරපුවා 28ක් එන්න ඕන නේද? එහෙම එයිද? ඔව්. ඉරි ගහට යනවා වගේ එයි. මේ බලන්න. 13 හතෙන් වැඩි කරන්න. හත් වරක් තුන 21යි, හත් වරක් එක 7යි. 21යි 7යි 28යි. ඒ මේ මොන වැඩ කිරීමක්ද? මේකත් අලුත් ක්‍රමයක් තමයි. වඳුරු මොටා 13 හතෙන් වැඩි කරලා 28ක් කියලා කියන්නේ අලුත් ක්‍රමයක්ද? එහෙමනම් 13 ඒවා හතක් එකට දාලා එකතු කරපුවම 28ක් එන්න ඕන නේද? එහෙම එයිද? ඇයි නැත්තේ? පංකාදුවට එයි. මේ බලන්න. තුනයි තුනයි හයයි, හයයි තුනයි නවයයි, නවයයි තුනයි දොළහයි, දොළහයි පහළොවයි, පහළොවයි තුනයි දහඅටයි, දහඅටයි තුනයි විසිඑකයි, විසිදෙකයි, විසිතුනයි, විසිහතරයි, විසිපහයි, විසිහයයි, විසිඅටයි, විසිඅටයි.